කියන්. ආ කියන් හායි ගයිස්. මං තමයි මේ ගෙදර ඉන්න චූටිම බෝලේ. මගේ නම මෝචි කියලා කියන්න. චූටි මෝචි. ඉන්න විදිහ බලන්න. කො දැන් මේකේ සෙද්ද? මේකේ සෙද්දත් අයින් කරලා හොඳ සැපට ඉන්නවනේ. අම්මගෙන් බැනුම් අහනවා දැන්. බැනුම් අහනවා. බෝල කොටේ. චූටිම මෝචි මං තමයි කියන්නේ. මාව අඳුන ගන්න කියන්න. චූටිම මෝචි. චූටිම පැටියෝ. ආඩම්බර මෝචි. අපේ ගෙදර ආඩම්බර මෝචි. ගලව ගන්න බැරුවද ඉන්නේ? අනේ දෙයියනේ, පණ්ඩිත බෝලට ඕක බැරුවද මේ ඉන්නේ? අපොයි. පව් වැඩේ. පව් වැඩේ. කවුද දන්නේ? එච්චර දෙයක් බෑ කියලා කවුද දන්නේ? පණ්ඩිත බබා. බයි කියන්න. අපි යනවා කියන්න. බයි බයි. අපි යනවා ළමයි කියන්න. අයියයි අක්කයි සෙල්ලම් කරනවා. බබාව ගත්තේ නැද්ද සෙල්ලමට? අයියගේ අක්කගේ සෙල්ලමට ගන්නෙ නෑ. ගන්න. දුකයි. බබත් යන්න. ගිහින් සෙල්ලම් කරලා එන්න. මං යනවා. මං යනවා බබා ගිහින් සෙල්ලම් කරන්න..